හුඟක් ධර්මශාලාවල බල හාමුදුරුවෝ සංඝාවාසයට වෙලා ඉන්නවා, ගිහියෝ බණ කියනවා. කුලගණ සමිතියේ ගෑණියෙකුත් ඉන්නවා, අප් වෙන ගෑණියෙක්. දායක සභාවේ එකෙකුත් ඉන්නවා, ඌ තමයි බණ කියන්නේ. ඊළඟට මං දවසක් පන්සලට යනවා, අලි ටීවී එකක් දාලා ධර්මශාලාවේ. මං කිව්වා මෙහාට වර මෙහෙ චිත්‍රපට පෙන්නනවද? නෑලු පෝදාට එන උන්ට බණ බලන්න. මං කිව්වා බොල මේ ගමේ ටීවී වල ගෙවල් වල වැඩ කරන්නේ නැද්ද ටීවී? පන්සලට ඇවිල්ලා රේඩියෝ එකෙන් බණ අහන්න පන්සල් එන්න ඕන කමක්. උදේ එනවා හාමුදුරුවෝ සිල් දීලා හාමුදුරුවෝ සංඝාවාසයට යනවා. ගෑනු ඉඳිආප්ප ලොට් එකක් විතර කෙලිනවා. බිත්තියට හේත්තු වෙලා. භාවනා කියලා ආ එකක් කොරනවා. මේක දිහා බලාගෙන ඉඳලා බූරි පඤ්ඤ තථාගත. අපේ ගම්බද ඇත්තෝ නගරෙට එන්න එන්න තමයි හුඟක් කෝලම්. දැන් අපේ උන්ට ලොකුයි කියලා හිතාගෙන ඉන්න උන්ගේ ගෙවල් වලට මං යනවනේ බණට. නමස්කාරය කියන්නේ පන්සිල් ගන්න. මං දැනගන්නවා අන්න අරුගේ කඩා වැටුණා. දැන් හරි පන්සිල් දෙන්න. මං පන්සිල් දෙනවා. කොහොමද දන්නවද? බලනවා උන් සද්දයක් නැති වෙනකොට බෙල්ල උස්සලා. මං අහනවා මොකද? බැහැපන් ඉන්ටර්කූලර් එකෙන්. උඹේ ලොකුකම උඹේ සල්ලිකාරකම උඹට අපි රකින්න ඕන ධර්මයේ ගරුත්වය. ගම්බද අපේ හඳුනේ තවමත් ඔබ වහන්සේට බුදු බව ලැබෙන්න මෙව්ව ආරක්ෂා වෙලා තියෙනවා. අපි දැන් පිරිතකට පන්සිල් දෙනකොට එක විදිහක්. බුද්ධං සරණං ගච්ඡාමි. දැන් ඔහොම පන්සිල් දුන්නාම උන් කොහොමද අර පන්සිල් ගන්නේ? බුද්ධ සරණං ගච්ඡාමි. මං අහන්නේ වරෙන් ගහ ගන්නද වරෙන්? උන්ගේ හිතේ අපි අදින්නේ වැඩ නැති හින්දා කියලා. Short and sweet. පට ගාලා කියලා ඉවරයි. වෙනේවට අගේට නටනවා එළි වෙනකන් කලබල නැතුව. මියුසිකල් ෂෝ එකක බලන්නකො අරුන් අදින තාලේ. යටිගිරියෙන් මැරෙන්න ඔන්න මෙන්න සයිස් එකට අදිනවනේ. මේ ඉස්ලාම් මිනිස්සු දවස් කීයක් විතර මිනේ තියා ගන්නවද? උදේ මැරුණා නම් හැන්දෑවේ වැඩ ඉවරයි. අපේ උන් ජාඩි දාලා දවස් කීයක් විතර තියා ගන්නවද? දවස් 4 5 තියාගෙන ඉන්නේ උන් ඉන්නවද නැද්ද? දැන් පහුගිය දවස්වල මගේ ඔය තරුණ සංවිධානයේ ඉලන්දාරියෙක් පෝස්ටර් ගහන තැන ගිහලා මට කෝල් එකක් දීලා කිව්වා අපේ හැමදෙරේ මේ පාලි නැතුව මිනිසුන්ට තේරෙන මරණ අර අපේ සමිතියෙන් ගහන ශෝක ප්‍රකාශයක් අර සංවේගයයි කිය ගහන එකක් වාක්‍යයක් කියනවද හොඳ එකක්? මං කිව්වා ලියාගනින් පුතේ. කලබලෙන් කියන්න එපා හිමීට කියන්නකෝ. මං කිව්වා උඹ ලියහන්. දැන් මේ ටෙලිෆෝන් එකෙන්. මං කිව්වා ලියන්න. මිය ගියේ ඔබයි. කොල්ලා ලිව්වටක් ගාලා. මිය ගියේ ඔබයි. එහෙයි ලිව්වා. ආ දැන් ඉතුරු එක ලියහන්. පණ ගියේ මටයි. කොල්ලා බෑම කියනවා ලියන්න. මං කිව්වා ඇයි? මේ දැන් ඕක අරගෙන ගිහිල්ලා දුන්නා මට කොල්ලන්ගෙන් මැනුම් අහන්න වෙනවා මුළු සමිතියම මාව එලව ගනි. මේ මොකද්ද බොල තෝ ලියාගෙන ආවේ කියලා. පණ ගියේ? මං කිව්වා නෑ නෑ පුතේ ඇත්ත ඕකයි පුතා. ඇයි දැන් මැරිච්ච එකාට ප්‍රශ්නයක් නෑ. ඌ මලා බඩ උඩ අත් දෙක තිබ්බම තව සුමානයක් හිටියත් ප්‍රශ්නයක්. පැහැදිලිද? ගේ වටේ ඉන්නේ උන්ගේ පණ යනවද නැද්ද? දවස් ගණන් මිනී තියාගත්ත හැබැයි මේ කණ්ඩ දීලා දිනකට වඩා මගේ මල කඳ තබනු එපා. අඟහරු සිකුරු දින ගැන සලකන්න එපා. මිනියේ වතාවත් වෙනුවෙන් නැකත් එපා. රටටම හඬ නගා මල ගම කියනු එපා.